අයිබෝවන් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඊට පහසුවෙන් වටලප්පන්යක් හදාගන්න කොහොමද කියලා. අපි බලමු ඒකට මොනවද උමනා කරන්න කියලා. කපාගත් හකුරු ග්‍රෑම් 250. බිත්තර 8ක් උමනා කරන්නේ. නමුත් බිත්තර පොඩි නම් වැඩි කරගන්න පුළුවන්. මම අරන් තියෙන බිත්තර 11ක්. සීනි ග්‍රෑම් 150ක් විතර. පොල් කිරි මිලිලීටර් 500ක්. ඒ වගේම වටලප්පන් එකට බිත්තර දාන හින්දා වටලප්පන් එකේ පොඩ්ඩක් පිළිගඳ වගේ එනවා. ඒකට එක නැතිකරන්න කරාඹු නැටි එනසල් පොඩි කුරුඳු කැබැල්ලක් උමනා කරනවා. ඒ වගේම අපිට උමනා කරන වටලප්පන් ස්ටීම් කරගන්න හතරස් භාජනයක්. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. පළමුවෙන් අපි අපේ සීනි ටික කැරමල් කරගෙන ඉන්න ඕනේ. අපි වැඩි සීනි ඕනේ නැහැ. භාජනයේ පුරු නිසා සීනි පොඩ්ඩක් කැරමල් කරගත්තා නම් ඇති. සීනි ටික කැරමල් වෙලා ඇති. අපි දැන් මේක අපි වටලප්පන් හදන භාජනයේට දාගමු. අපි මේක ටික වෙලාවක් නිවෙන්න තියමු. ඉන්පසුව අපි අර සීනි කැරමල් කරගත්ත භාජනයේටම අපි කපාගත්ත හකුරු පොඩියට කැබලි කරගත්ත හකුරු දාලා ඒක දිය කරගන්න ඕනේ. ඒකට අපි පොල් කිරිත් එකතු කරනවා. මේකේ හකුරු කැට දිය වෙනකන් හොඳට කාරු ගා ගන්න ඕනේ. මේකට පැණි රහ මදි වගේ නම් තව සීනි ටික එකතු කර ගන්න පුළුවන්. හොඳටම දිය වෙලා තියෙන්නේ. අපි මේක පොඩ්ඩක් නිවෙන්න තියමු. හොඳටම නිවෙන්න තියෙන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට බිත්තර එකතු කරන හින්දා මේක හොඳටම නිවා ගන්න ඕනේ මිශ්‍රණය. ඊළඟට අපි අර ගත්ත එනසල් කරාඹු නැටි කුරුඳු ටික කබ්බ දාලා ටිකක් බැද ගන්න ඕනේ. රන්වන් පාට වෙනකම් මේක හොඳට බැද ගන්න ඕනේ. මේකේ තෙත ගතිය යන්න. ඉන්පසු අපි මේක බ්ලෙන්ඩ් කර ගන්න ඕනේ. ඉන්පසු අපි අර බ්ලෙන්ඩ් කරගත්ත කරාඹු නැටි කුරුඳු එනසල් ඇට ටික බ්ලෙන්ඩ් කරගත්ත එක අපි මේක අපේ හකුරු භාජනයට දාගන්නවා. මේ තියෙන අපි බිත්තර ටික අපි ඒක චුට්ටක් බීට් කරගන්න ඕනේ. ගොඩාක් බීට් කරගන්න එපා. ආපදයි සුදුමතයි එක් වෙන්න බීට් වුණොත් ඇති. අපි දැන් මේක අපේ හදාගත්ත හකුරු මිශ්‍රණයට එකතු කරන්න ඕනේ. දැන් අපේ හකුරු මිශ්‍රණය හොඳට සිසිලලා තියෙන්නේ. මේක සම්පූර්ණයෙන් සිසිලෙනකන් ඉන්න ඕනේ. නැත්තම් බිත්තර දැම්මොත් උණු උතුරට දාපුවාම බිත්තර කුක් වෙනවා.
ඉඳලා මේක හොඳටම මේ සිසිල් වෙනකන් තියන්න ඕනේ. මේක ටිකක් හොඳින් කාරුවා ගන්න ඕනේ. බිත්තරයි අපේ හකුරු මිශ්‍රණය එකතු වෙනකන්. ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. මේ වගේ රවුම් භාජනවල වටලප්පමේ හැදුවොත් වටලප්පමේ වටේ කුක් වෙලා මැද නිකන් ජෙලි එක වගේ වෙනවා. වටලප්පම් හදන්න මේ වගේ භාජනයක් නම් සුදුසු නෑ. මේ වගේ හතරැස් භාජනයක් තමයි සුදුසු වටලප්පමක් හදන්න. තව අපිට පුළුවන් මේකට මේක බිත්තර ගඳ එනවා නම් වැනිලා තේ හැඳි කාලක් වගේ දාන්න. අපි දැන් හදාගත්ත මිශ්‍රණය හොඳට පෙරලා තමා තඹ ගන්න ඕනේ. ස්ටීම් කර ගන්න ඕනේ. මොකද හකුරු වල තියෙන්න පුළුවන්, වැලි තියෙන්න පුළුවන්. ඒක නිසා අපි මේක පෙරා ගමු. අපි හදාගත්ත මිශ්‍රණය ෆොයිල් එකකින් කවර් කරලා විනාඩි 40ක් හුමාලයේ තඹ ගන්න ඕනේ. අපි හදාගත්ත මිශ්‍රණය විනාඩි 40ක් විතර ස්ටීම් කරගන්න ඕනේ. අපි බලමු අපේ වටලප්පමේ අවසන් අදියරේ කොහොමද කියලා. දැන් මේක ස්ටීම් වෙලා ඇති. මේ තමයි අපේ වටලප්පම් එක. මේක හැදිලා ඉවරනාට පස්සේ කූරකින් මැදට ඇනලා බලන්න ඕනේ. මේකේ හොඳට මැද තැම්බිලා තියෙන හොඳට. මේ තමයි අපේ වටලප්පම් එක. මේක පිටුලකින් හො තියුණු දෙයකින් මේක වටේට මේ විදිහට පොඩ්ඩක් බුරු කරගන්න ඕනේ. මේ තමයි අපේ වටලප්පම් එක.